හායි යාළුවනේ ටෙක් විත් ජේඩි YouTube channel එකට ගොඩක් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට ගෙනාවේ ඔයාලා හැමෝම වගේ දන්න Alight motion කියන app එකේ mod එක. ඉතින් මේ app එකෙන් හොඳට වීඩියෝ edit කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ගොඩක් දිනට තියෙන ප්‍රශ්නයක් තමයි watermark තියෙනවා. ඒ වගේම සමහර pages තියෙනවා සල්ලි ගෙවලා ගන්න පුළුවන්. ඒ වගේම සමහර app වල තියෙනවා lag. ඉතින් මේ app එකේ ඒ කිසිම දෙයක් නැහැ. ඒ වගේම ඊට අමතරව ගොඩක් features ඔයාලට ලබා ගන්න පුළුවන්. මේක ඔයාලා විශේෂයෙන් කියන්න ඕනේ. මේක මේ Alight motion එකේ latest version එක. ඒ හින්දා ඔයාලට ආයි කාලයක් යනකම් update ඕනෙත් නැහැ. ඉතින් ඔයා මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න. ඒ වගේම ඔයාලට තියෙන අදහස් comment එකක් විදියට දාන්න. දැන් අපි යමු අපේ වීඩියෝ එකට. You sound